ඊට පස්සේ කියලා තියෙයි එහෙත් ශුද්‍ර ජීවී ලෝකයේ සියලු සමාජිකයන් පිළිබඳව සවිස්තරාත්මකව ජීව රූප විද්‍යාත්මක අධ්‍යයනයක් සිදු කිරීම සඳහා ආලෝකන්වික්ෂය ප්‍රමාණවත් නොවන බව පැහැදිලි විය. භෞතික විද්‍යාවේ දියුණුවත් සමග අවබෝධ වූ සුවිශේෂ කරුණක් වූයේ 0.1 මයික්‍රෝමීටර් ප්‍රමාණයට වඩා කුඩා වස්තු ආලෝකන්වික්ෂයේ උපරිම විශාලයෙන් පවා නිරීක්ෂණය කරන්න හැකි බවයි. 1930 දශකයේදී නිර්මාණය කරන ලද ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය 0.2 මයික්‍රෝමීටර් ප්‍රමාණයට වඩා කුඩා වස්තුන් නිරීක්ෂණයට යොදා ගැනේ. මෙම සොයා ගැනීමත් සමග පියවි ඇසට නොපෙනෙන කුඩා ජීවීන්ගේ තරම හෙවත් සයිස් ප්‍රමාණය මැනීම සඳහා ඉතා කුඩා මිනුම් මේක හඳුන්වා දෙනු ලැබීය. ඊට පස්සේ මේ chart එකක් තියෙයි සෙන්ටිමීටර්, මිලිමීටර්, මයික්‍රෝමීටර්, නැනෝමීටර් වලින් තමයි මම ඉන්නේ වගේ උපසර්ගත් දීලා තියෙයි. 10^2යි, 10^3යි, 10^6යි, 10^9යි යන ආදී වශයෙන්